ඔන්ලයින් ස්ටෝර් එකට අදත් ඔයගොල්ලෝ ආදරයෙන් පිළිගන්නවා. අදත් ඔයාලට ලොකු වාසියක් අරගෙන තමයි මං ආවේ. ඉතින් වැඩි කතා නැතුව කියන්නම්. ඔයාලට පේනවා ඇති මං මේ ඩ්‍රෙස් කරගෙන ඉන්න ඇඳුම ෂෝට් ෆ්‍රොක් එකක්. ලනේස ගාවට තියෙන්නේ. බැක් එක මෙන්න මේ විදිහට ලස්සනට තියෙනවා. බටන් ඕපන් ෆුල් ඕපන් කරන්න පුළුවන් ගවුමක්. මෙතන පොඩි සාක්කුවක් තියෙන. මේ බලන්න අත වැලි මිට ගාවට තියෙන හරි ලස්සන ගවුමක්. ඉතින් හොඳට ඉඩ කඩ තියෙනවා, හිර නැහැ. මහත හයට හරිම ලස්සන තියෙනවා. මමත් ගොඩක් මහත කෙනෙක්, මගෙත් බඩ තියෙනවා. ඒ වුණාට ඇඳුමට එච්චර එක පේන්නේ නෑ කියලා ඔයාලටම තේරෙනවා ඇති. මහත හයට හරි ලස්සන ඇඳුමක්, ෂෝට් ෆ්‍රොක් එකක්. හරිම ලස්සනයි ඩ්‍රෙස් කරගෙන යන්න. හරි ලස්සන ඇඳුමක්. මේක XL bust එක 36, 37, 38, ඔය 39 වගේ අයට අඳින්න පුළුවන්. ඒකෙන් තියෙනවා මම මේ ඇඳන් ඉන්න පාට black and dark blue two tone එකකින් එන එකක්. ඊපස්සේ ඒකෙම තව එකක් තියෙනවා. මේකත් XL. මේකත් XL මං ඇඳන් ඉන්න එකමයි. Black and dark blue එකෙන් තියෙන්නේ. බලන්න මැටීරියල් එක ළඟට පෙන්නන්නම්. බලන්න මැටීරියල් එක. මේක සිල්ක් නෙවෙයි. මැටීරියල් එක සිල්ක් නෙවෙයි. ඇඟට හරි පහසුයි. සිල්ක් මැටීරියල් එකක් නෙවෙයි. හරි ක්වොලිටි මැටීරියල් එකක්. ඊළඟට ඒකෙම තව පාටක් තියෙනවා. මෙන්න මේ පාට. මෙන්න මේක යාළුවනේ. ඔයාලට පේනවා ඇති. මෙන්න මේක ඔරෙන්ජ් එකයි බ්‍රවුන් එකයි මික්ස් වෙච්ච හරි ලස්සන ගවුමක් ඒකත්. මේකෙන් මේ තුන විතරයි තියෙන්නේ. මං ඇඳන් ඉන්න එකෙන් දෙකක් තියෙනවා. මේ පාටින් එකක් තියෙනවා. තුනම XL. බස්ට් එක 34, 36, 37, 38 කෙනෙකුටත් අඳින්න පුළුවන්. කිසි ගැටලුවක් නැතුව. ඉතින් ඔයාලට පුළුවන් මේක ගන්න. මේක මං ඩෙලිවරි එක්කම 1800ට දෙනවා. ඩෙලිවරි චාර්ජ් එක අයින් වුණාම බලන්නකෝ මේ එතකොට ඔයාලට ගවුම වෙන්නේ 1450ක් 1500ක් වගේ ගාණක් තමයි වෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් කාට ඒ කියන්නේ දෙතුන් දෙනෙක්ට එකතු වෙලා ගන්න ඕන. ඉතින් ගවුම් තුනයිනේ තියෙන්නේ යාළුවනේ. දෙන්නෙක් විතර එකතු වෙලා ගත්තොත් ඩෙලිවරි චාර්ජ් එක අඩු වෙනවා. ඒ මොකද කියනවා දැන් අපි එක ගවුමක් ඩෙලිවරි එකට දැම්මත් කිලෝ එකේ ගාණ තමයි අපි ගෙවන්න ඕනේ. රුපියල් 350 නැත්නම් අපි රුපියල් 400කට කිට්ටු වෙන ඩෙලිවරි චාර්ජ් ගන්නවා. ඉතින් මේක ගවුමක කිලෝ එකක් නැහැනේ යාළුවනේ. මේක ගවුමක මේ කිලෝ එකක් හදා ගන්න පුළුවන්. මම හිතන්නේ මේ ගවුම් තුනම කිලෝ එකට අහුවෙයි. ඉතින් මේ ගවුම් තුනම එකපාරකට දැම්මොත් කවුරු හරි කතා වෙලා තුන් දෙනෙක් එක්ක කතා වෙලා ගත්තොත් ගවුම් තුනටම ඩෙලිවරි චාර්ජ් එක වෙන්නේ රුපියල් 350ක් හරි 400ක් හරි. එතකොට ගවුමක ගාන ගොඩක් අඩු වෙනවා. මොකද එක්කෙනෙක්ට ඩෙලිවරි ගාස්තු අය විදියට රුපියල් 100ක් 150කට වඩා අඩු මුදලක් තමයි එතකොට යන්නේ. එතකොට ගවුමක් රුපියල් 1500ක් 1600ක් අතර ගාණක් තමයි වෙන්නේ එක්කෙනෙක්ට ගන්නකොට. එතකොට ඒක ගොඩක් මේ ලාභයි ඉතින්. මොකද මේ ඔයාලටත් ලාභයි. ගෙන්නගෙන බලන්න ඉතින් එහෙම කතා වෙලා ගන්න පුළුවන් නම් ඇත්තටම ගොඩක් වාසියි ඩෙලිවරි චාර්ජ් එකත් එක්ක බලනකොට එක එක ගන්නවට වඩා. මේ බලන්න හරි ලස්සනයි පිටෝන් එක. එක්කෙනෙක්ට අඳින්න ගත්තත් ඉතින් හරි ලස්සනට තියෙනවා. නිල් පාට දෙකයි තැඹිලි පාට එකයි තියෙන්නේ. ඕන කෙනෙක් ඉන්නවා නම් WhatsApp කරන්න හිටියක් දාලා ගෙන්න ගන්න. WhatsApp number එක යටින් සඳහන් කරන්න මං කියන්නම් 07 7 31 86 760 තමයි මගේ WhatsApp number එක. ඒකට WhatsApp පණිවිඩයක් දාලා ඔයාලට ගෙන්න ගන්න පුළුවන් ගවුම් තුනමයි තියෙන්නේ. ඊළඟට හරි ලස්සන සුදු පාට බ්ලවුස් එකක් තියෙනවා යාළුවනේ. මේක නම් පිටෝන් කරලා පෙන්වන්න විදියක් නෑ. මට මදි. පොඩි ඇඟවල් තියෙන අයට. ඒ කියන්නේ ගොඩක් මහත නැති පොඩි ඇඟවල් තියෙන අයට හරි ලස්සන බ්ලවුස් එකක්. මෙන්න මේ බලන්න මේක. ඔයාලට මැටීරියල් එක බලන්න හරි ක්වොලිටි මැටීරියල් එකක් ඔයාලට පේනවා ඇති. හරිම ලස්සන ක්වොලිටි මැටීරියල් එකක්. මේ බලන්නකො ඩිසයින් එක. එම්බ්‍රොයිඩරි ඩිසයින් එක බලන්න හරි ලස්සනයි. මේක XL කියලා ගහලා තියෙන්නේ. XL කියලා ගහලා තිබුණට බස්ට් එක 32 30 ඒ වගේ කෙනෙකුට තමයි උපරිම අඳින්න පුළුවන්. හරිම ලස්සනට තියෙන බ්ලවුස් මේ බ්ලවුස් එකක් මේක. බස්ට් එක 30 32 කෙනෙකුට තමයි අඳින්න පුළුවන් XL කියලා ගහලා තිබුණට අත දිගට තියෙනවා. අපිට එහෙම අඳින්න බැහැ මේ අත් හිරයි අපි මහත නිසා XL කිව්වට අපිට අඳින්න බැහැ. මේ ගවුම XL අපිට අඳින්න පුළුවන්. නමුත් බ්ලවුස් එක XL කියලා ගහලා තිබුණට අපි වගේ මහත අයට අඳින්න බැහැ. උපරිම බස්ට් එක 28 30 32 අය අරගෙන අඳින්න. පොඩි කෙල්ලෝ ඉන්නව නම් ගෙන්න ගන්න. මේකෙත් තියෙනවා පීසස් දෙකක්. මේ එකක් මේක XL මේ අනිත් එක මේක ලාජ්. ඒක නම් බස්ට් එක 28 කෙනෙක්ට තමයි හරියන්නේ. මේක ලාජ්.. ලාජ් එකයි XL එකයි ඒකෙත් තියෙන්නේ. මේ බ්ලවුස් එකක් 1500ට දෙනවා. බ්ලවුස් එකක් 1500ට දෙනවා. ඔයාලට පුළුවන් ගෙන්න ගන්න. හරිම ලස්සනයි. ඇන්දට පස්සේ ඇඟේ හැඩයට හරියටම තියෙනවා. ලස්සනට ඔය ඩෙනිම් එකට එහෙම ඩ්‍රෙස් කරගන්න පුළුවන් ගෑනු ළමයින්ට. පොඩි කෙල්ලොන්ට අපේ අරගෙන බලන්න හරිම ලස්සනයි ඩෙනිම් එකට ඩ්‍රෙස් කරගත්තම හරි ලස්සනට තියෙන එකක්. පීසස් දෙකයි තියෙන්නේ එකෙන්. ඔයාලා කැමති කෙනෙක් ඉන්නවා නම් ඒකත් ගෙන්න ගන්න පුළුවන්. ඉතින් අදට ඔච්චරයි. ඔයාලා ඔඩර්ස් දාගන්න කියලා ඉල්ලනවා. ආයෙත් වීඩියෝ එකකින් හම්බෙමු යාළුවනේ..